Hi everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේදී ඔයාලට කියලා දෙන්නේ ඊටාම සරල නමුත් කතාවට නැතුවම බැරි වාක්‍ය රටාවක් සම්බන්ධව. No matter what he says. No matter. කමක් නැහැ. matter කියනවා කාරණාව. එතකොට no matter කියන්නේ කාරණාවක් නැහැ, කමක් නැහැ. හැබැයි යම් දෙයකට හේතු වෙනවා කියන්නත් matter කියනවා. දැන් බලන්නකෝ මේ ප්‍රසිද්ධ කියමන money matters many things but not everything. Money matters many things but not everything. මුදල් බොහෝ දේවල් වලට හේතු වෙනවා. මේ කාලේ අපිට ඒක හොඳින්ම තේරෙනවා. නමුත් හැම දෙයකටම මුදල් හේතු වෙන්නේ නැහැ. මෙන්න මේක ප්‍රසිද්ධ කියමනක්. අන්න ඒකේ ඇතුලේ තියෙනවා matter කියන වචනය ක්‍රියාපදයක් විදිහට භාවිතා කරලා. That means causes. Money matters many things. That means money causes many things but not everything. Remember, but not everything. හොඳයි. ඒ කාරණාවත් අපි මතකේ රඳාගෙන පාඩමට යමු. No matter what he says. ඔහු මොනවා කීවත් කමක් නැහැ. No matter what he says. You don't care. You don't care. It's his way. ඒක එයාගේ ආකාරය, එයාගේ විදිය. එයා මොනවා කිව්වත් කමක් නැහැ, ගණන් ගන්න එපා ඔයා. No matter what he says, you don't care. It's his way. Number 2. Then සමහර වෙලාවට අම්මලා මෙහෙම කියනවා. ඔයා කොහේ ගියත් කමක් නැහැ, ෆෝන් එක අරගෙන යන්න. හදිසියක් වුණොත් කෝල් කරන්න පුළුවන් නේ. අන්න ඒ වගේ අවස්ථාවක් ගැන හිතන්න. No matter where you go. ඔයා කොහේ ගියත් කමක් නැහැ. No matter where you go, take your phone with you. Take your phone with you. No matter where you go, take your phone with you. අන්න ඒ කතාව කියන්නේ මේ විදිහටයි. ඔයා කොහේ හිටියත් කමක් නැහැ. අමතක කරන්න එපා මට කෝල් කරන්න. මෙන්න මේ විදිහට අපේ වැඩිහිටියෝ ඇතැම් වෙලාවට අපිට කියනවා. No matter where you are, don't forget to call me. Okay? No matter where you are, don't forget to call me. අපි මෙතනදී no matter where are you කියන්නේ නැහැ. මම මේ වාගේ පාඩම් සම්බන්ධ වූ මීට කලින් මගේ channel එකේ කතා කරලා තියෙනවා. ඒ නිසා මම මේ මොහොතේ ඒක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයා මගේ channel එකට අලුත්ම කෙනෙක් නම් channel එකට ගිහිල්ලා මගේ වීඩියෝ හොයාගෙන නරඹන්න. ඒ වගේම channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. No matter who you are. ඔයා කවුරුණත් කමක් නැහැ. You have to be polite all the time. ඔයා විනීතව කටයුතු කරන්න ඕනේ හැම විටම. ඔයා විනීත වෙන්න ඕනේ හැම විටම. ඔයා කවුරුණත් කමක් නැහැ. ඔයා විනීත වෙන්න ඕනේ හැම වෙලාවෙම. No matter who you are, you have to be polite all the time. Number 5. No matter what you are. මේ මොකක්ද කියන්නේ? දැන් අපි කෙනෙකුගේ රැකියාව ගැන අහද්දී what is your job? What's your job? ඔහොමත් අහනවා. What do you do? What do you do? ඔහොමත් අහනවා. තවත් ක්‍රමයක් තමයි what are you? What are you කියන ක්‍රමය. නමුත් මෙතනදී අපි ප්‍රකාශනයක්සේ සඳහන් කරන්න ඕනේ හේතුව මේ ප්‍රශ්නෙට මුලින් no matter කියන phrase එකේ යෙදලා තියෙන නිසා. ඇත්තටම no matter විතරක් නෙමෙයි වෙනත් ඕනෑම phrase එකක් යෙදුනොත් තවදුරටත් මෙතන තියෙන ප්‍රශ්නය ප්‍රශ්නයක් විදිහට තියන්න බෑ. එය ප්‍රකාශනයක්සේ තැබිය යුතුයි. ඔන්න ඕකයි ඊට හේතුව. No matter what you are. ඔයාගේ රස්සාව මොකක් වුණත් කමක් නැහැ. You have to be united and work together. You have to be united. United කියන්නේ එකමුතු වෙනවා, එක්සත් වෙනවා. Be united එකමුතු වෙන්න, එක්සත් වෙන්න. And work together එකට වැඩ කරන්න. එතකොට සම්පූර්ණ කතාව මොකද්ද මේ කියන්නේ? ඔයා කවුරුණත් කමක් නැහැ. No matter what you are. You have to be united and work together. ඔයා එහෙම නැත්නම් ඔයාලා එක්සත් වෙලා එකමුතු වෙලා එකට වැඩ කරන්න ඕනේ. No matter what you are, you have to be united and work together. Number 6. No matter කමක් නැහැ. How others think. අනිත් අය කොහොමද හිතන්නේ කියන එක කමක් නැහැ. No matter how others think. We must work hard. අපි වැඩ කරන්න ඕනේ මහන්සි වෙලා. To achieve our goals. අපි ඉලක්ක ළඟා කරගන්නට. To achieve our goals. අපි ඉලක්ක ළඟා කරගන්නට. අනිත් අය කොහොම හිතුවත් කමක් නැහැ.
අපි මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ අපේ ඉලක්ක ළඟා කරගන්නට ජය ගන්නට. No matter how others think, we must work hard to achieve our goals. Number 7. මිනිස්සු මොනවා කිව්වත් කමක් නැහැ. ඔයා ජීවත් වෙන්න ඔයා හිතන විදියට. හැබැයි එහෙම කියලා නරක විදියට ජීවත් වෙන්න හොඳ නැහැ. No matter what people say. No matter what people say. You live as you wish. You live ඔයා ජීවත් වෙන්න as you wish. ඔයා බලාපොරොත්තු වෙන විදියට. No matter what people say. You live as you wish. Number 8. No matter what others think. අනිත් අය මොනවද හිතන්නේ කියන එක අපට වැඩක් නැහැ. ඒක මොනවා හිතුවත් කමක් නැහැ. You should speak in English. ඔබ ඉංග්‍රීසියෙන් කතා කළ යුතුයි. When you want. ඔබට අවශ්‍ය වන විට. ඔයාට අවශ්‍ය වෙනකොට ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න. අන් අය මොනවා හිතුවත් කමක් නැහැ. No matter what others think, you should speak in English when you want. No matter what others think, you should speak in English when you want. මෙන්න මේ විදිහට ප්‍රැක්ටිස් කරලා එහි අර්ථය එන විදිහට හොඳට කියන්න පුරුදු වෙන්න. මේ සඳහා කිහිප වතාවක්ම මේක පුහුණු වීම කිරීම අත්‍යවශ්‍ය වෙනවා කියන එක යලි යලිත් මම ඔයාලට මතක් කරනවා. Number 9. Maybe you make many mistakes when speaking. Maybe, perhaps. That means perhaps. ඇතැම් විට, සමහර විට. You make many mistakes. ඔයා අතින් සිද්ධ වේවි ගොඩාක් වැරදි. Make mistakes කියන්නේ වැරදි කරනවා. අපි වැරදි හදනව නෙවෙයි එතන තේරුම. අපි අතින් වැරදි වෙනවා. Make mistakes. එතකොට වැරදි නිවැරදි කරනවට අපි කියන්නේ correct mistakes කියලා. එතකොට වැරද්දක් කරනවට make mistakes කියනවා. වැරද්ද නිවැරදි කරනකොට කියනවා correct mistakes කියලා. Maybe you make many mistakes when speaking. කතා කරන විට. කතාවේදී ඔයා අතින් වැරදි ගොඩක් සිද්ධ වෙන්න පුළුවන්. No matter. කමක් නැහැ. What others think. අනිත් අය හිතන්නේ මොකද්ද කියන එක ගැන හිතන්න යන්න එපා. You shouldn't stop speaking. සමහර විට ඔයා ඉංග්‍රීසි කතා කරනකොට ගොඩක් වැරදි සිද්ධ වෙන්න පුළුවන්. කමක් නැහැ අනිත් මිනිස්සු මොනවද හිතන්නේ කියලා. ඔයා කවදාවත් නවත්තන්න එපා කතා කරන එක. Maybe you make many mistakes when speaking. No matter what others think, you shouldn't stop speaking. No matter how old you are. ඔයාට වයස කොහොම වුණත් කමක් නැහැ. No matter where you are. ඔයා කොහේ හිටියත් කමක් නැහැ. Now you can learn English from me. ඔන්න මම මේ ආසේ මගේ ඇඩ් එකකුත් කියනවා. මේ කියන රටාවම පාවිච්චි කරලා. Now then you can learn English from me. ඔයාට මගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. No matter how old you are. No matter where you are. Now you can learn English from me. මගේ පන්ති ගැන උනන්දුවක් දක්වන ඔයාට මෙන්න මේක හරි වැදගත් වෙයි. අද පාඩම ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. So thank you very much everyone. See you next time. Bye for now. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.